සුබම සුබ දවසක් කියලා හැමදෙනෙක්ම ආදරෙන් පිළිගන්නවා Job Minder YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එක හරහා ඔයාලත් එක්ක ෂෙයා කරගන්න බලාපොරොත්තු වෙනවා ලංකාවේ ප්‍රධාන පෙළේ බැංකුවක් වන DFCC bank එකට අදාළව ඉෂූ කරලා තියෙන ජොබ් වේකන්සිස් කීපයක් පිළිබඳව. ඉතින් මෙතනදි ලංකාව පුරාම හොඳ ජොබ් වේකන්සිස් ප්‍රමාණයක් බලා ගන්න පුළුවන්. ඉතින් මොනවාද තියෙන ජොබ් වේකන්සිස්, කොහොමද මේ සඳහා ඇප්ලයි කිරීමක් කරන්නේ, මේ සියලුම දේවල් මේ වීඩියෝ එකේදී A to Z පැහැදිලි කිරීමක් කරනවා. ඒක නිසා අනිවාර්යෙන් වීඩියෝ එක සම්පූර්ණයෙන් බලන්න. ඒ වගේම ඔයාලා දැනටමත් Job Minder YouTube channel එක subscribe කරලා අපිත් එක්ක තාමත් එකතු නැත්නම් subscribe කරන් යන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. ඉතින් ඔයාලට අවශ්‍ය කරන ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිනවා. ඒ හරහා ලේසියෙන්ම මෙන්න මෙතනට එන්න පුළුවන්. ඉතින් DFCC ආයතනය විතරක් නෙමෙයි, ලංකාවේ ප්‍රධාන පෙළේ අනිකුත් ආයතන වලට අදාළව තියෙන ජොබ් වේකන්සිස් උනත් ඔයාලට මෙතනින් ගිහිල්ලා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මෙතන පේනවා ඇති DFCC Bank කියලා තියෙනවා. ඉතින් අද වීඩියෝ එකේදී මං ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ DFCC Bank එකට අදාළව තියෙන වේකන්සිස් සම්බන්ධයෙන්. ඒක නිසා මං මෙන්න මේක උඩ ක්ලික් කරනවා. ඉතින් ඒ ක්ලික් කරාට පස්සේ මේ විදිහට වෙනම ඉන්ටර්ෆේස් එකක් ඕපන් වෙනවා. ඉතින් ඔයාලට මුලින් බලා ගන්න පුළුවන් ජොබ් ටයිටල් කියලා තියෙනවා. ඒ යටතේ වේකන්සිස් ප්‍රමාණය මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඕපනින් ඩේට් එක සහ අයදුම්පත් බාර ගන්න අවසාන දිනය මෙතනින් සඳහන් කිරීමක් කරලා තියෙනවා. ඉතින් පළවෙනි වේකන්සි එක තියෙන්නේ ඔෆිසර් ඉන් චාර්ජ් වේකන්සි එකක් තියෙන්නේ බැටිකොල බ්‍රාන්ච් එකට අදාළව. ඕපනින් ඩේට් එක 2025 10 වෙනි මාසේ 17 වෙනිදා. අයදුම්පත් බාර ගන්න අවසාන දිනය 2025 10 වෙනි මාසේ 21 වෙනිදා විදිහට සඳහන් කිරීමක් කරලා තියෙනවා. ඒ වගේම දෙවෙනි ජොබ් පොසිෂන් එක පෝලිං ඔෆිසර් ජාඑල චිලව් බ්‍රාන්ච් එකට අදාළව තමයි මේ වේකන්සිස් ඉෂූ කරලා තියෙන්නේ. ඕපනින් ඩේට් එක 2025 10 වෙනි මාසේ 17 වෙනිදා. අයදුම්පත් බාර ගන්න අවසාන දිනය 2025 10 වෙනි මාසේ 21 වෙනිදා විදිහට සඳහන් කිරීමක් කරලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට ලංකාව පුරාම එක් එක් ෆීල්ඩ් වල ජොබ් වේකන්සිස් ප්‍රමාණයක් ඔයාලට මෙතනදි බලා ගන්න පුළුවන්. ඉතින් මං දැන් පැහැදිලි කිරීමක් කරන්නම් කොහොමද මේ සඳහා ඇප්ලයි කිරීමක් කරන්න කියලා. ඉතින් එක් ජොබ් පොසිෂන් එකට අදාළව පැහැදිලි කිරීමක් කරන්නම්. ඒ විදිහට තමයි අනිකුත් ජොබ් පොසිෂන් සඳහාත් ඇප්ලයි කිරීමක් කරන්නේ. ඉතින් ඔයාලට මුලින්ම බලා ගන්න පුළුවන් ඔෆිසර් ඉන් චාර්ජ් වේකන්සි එකක් තියෙනවා. අන්න ඒක උඩ මං ක්ලික් කරනවා. ඉතින් ඔයාලට මුලින්ම බලා ගන්න පුළුවන් ක්ලෝසින් ඩේට් එක 2025 10 වෙනි මාසේ 21 වෙනිදා ඔෆිසර් ඉන් චාර්ජ් බැටිකොල බ්‍රාන්ච් එකට අදාළව තමයි මේ වේකන්සි එක ඉෂූ කරලා තියෙන්නේ. ඒත් එක්ක මේ විදිහට පල්ලෙහාට ආවට පස්සේ පේපර් නෝටිස් එකක් බලා ගන්න පුළුවන්. මේ පේපර් නෝටිස් එකේ ඔයාලට මේ ජොබ් පොසිෂන් එක සම්බන්ධයෙන් අවශ්‍ය කරන සියලුම දේවල් A to Z පැහැදිලි කිරීමක් කරලා තියෙනවා. ඒක නිසා අනිවාර්යෙන් පේපර් නෝටිස් එක සම්පූර්ණයෙන් කියවන්න. ඉතින් මේ විදිහට පල්ලෙහාට ආවට පස්සේ මුලින්ම තියෙනවා මේ ජොබ් පොසිෂන් එක සඳහා ඇප්ලයි කරන්න ඔයාලට තියෙන ඕන සුදුසුකම් මොනවද කියලා. ඉතින් මෙතනදී එක්ස්පීරියන්ස් එක විදියට අවුරුදු 4ත් 5ත් අතර එක්ස්පීරියන්ස් එකක් තියෙන්න ඕනේ බැංකින් ෆීල්ඩ් එකට අදාළව. ඒ වගේම බැංකින් ෆීල්ඩ් එකට අදාළව තියෙන ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන් ෆුල් ක්වොලිෆයිඩ් එහෙම නැත්නම් පාර්ෂියලි ක්වොලිෆයිඩ් වෙලා තියෙනවා නම් ඒක අමතර සුදුසුකමක් ලෙස සැලකීමක් කරනවා. ඒ වගේම මෙතනදී බ්‍රාන්ච් ඔපරේෂන් සම්බන්ධයෙන් නොලෙජ් එකක් තියෙන්න ඕනේ. ඒ වගේම ස්කිල් කීපයකුත් සඳහන් කිරීමක් කරලා තියෙනවා. ඒ වගේම මේ විදිහට පල්ලෙහාට ආවට පස්සේ ඔයාලට තියෙන ටාස්ක් මොනවාද, ඩියුටිස් මොනවාද, රෙස්පොන්සිබිලිටිස් මොනවාද මේ සියලුම දේවල් මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය දේවල් තමයි මේ ජොබ් පොසිෂන් එක සම්බන්ධයෙන් සඳහන් කිරීමක් කරලා තියෙන්නේ. ඉතින් අපි දැන් බලමු මේ සඳහා කොහොමද ඇප්ලයි කිරීමක් කරන්න කියලා. ඉතින් ලේසි දෙයක් තියෙන්නේ මෙන්න මෙතන ඊමේල් ඇඩ්‍රස් එකක් සඳහන් කිරීමක් කරලා තියෙනවා. මේ ඊමේල් ඇඩ්‍රස් එකට ඔයාලගේ ප්‍රොෆෙෂනල් CV එකක් සෙන්ඩ් කරලා මේ සඳහා ලේසියෙන්ම ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට ලංකාවේ ප්‍රධාන පෙළේ බැංකුවක් වන DFCC bank එකට අදාළව ජොබ් වේකන්සිස් කීපයක් ලංකාව පුරාම ඉෂූ කරලා තිනවා. ඉතින් ඔයාලට අවශ්‍ය කරන හැම දෙයක්ම පැහැදිලි කිරීමක් කරා. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා. වැදගත් වුණා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. ලයික් එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි මේ වගේ වැදගත් වීඩියෝ එකකින් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.